වෙනද වගේම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් අපි බලමු SMD LED අපිට බෞද්ධයෙන් රීප්ලේස් කරන්න පුළුවන්ද බැරිද කියලා. සාමාන්‍යයෙන් අපිට මේ වගේ LED බල්බ් එකක් ඇතුලේ මෙන්න මේ වගේ SMD LED පාසපු chip එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතක ඇති ගිය පාර වීඩියෝ එකකින් අපි හැදුවා රයිස් කුකර් එකේ high resistance coil එකෙන් පොඩි ගැජට් එකක් මේ SMD LED ගලව ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයගොල්ලන්ට රුපියල් 200ක් 300ක් අතර මුදලකට වෙළඳ පොලේ ගන්න තියෙන LED බල්බ් වල තියෙන LED chip එක. මේ LED chip එක අපි හදපු ගැජට් එක උඩින් තියන්න බෑ. මොකද මේකේ යහපැත්තේ ලොකු කැපැසිටර් දෙකක් තියෙනවා. ඒ වගේම තමයි මේ SMD LED ටික පාසලා තියෙන සාමාන්‍ය සර්කිට් බෝඩ් එකක් උඩ. මේ බෝඩ් එක අපි හදපු ගැජට් එක උඩින් තිබ්බොත් මේ SMD වලට යන ලයින් ටික හිටන් ගැලවිලා යන්න ඉඩ තියෙනවා. ඒකින්ද අපි බලමු මේ SMD LED ටික බෞද්ධයෙන් කොහොමද රීප්ලේස් කරගන්නේ කියලා. මුලින්ම අපි පිච්චිලා තියෙන SMD LED ටික චෙක් කරගන්න ඕන. අපිට පුළුවන් පිච්චිලා තියෙන ඒවාට මාක පෙන් එකක් වගේ එකකින් මාක් එකක් දාගන්න. හරි මම මේ විදිහට මාක පෙන් එකකින් මාක් එකක් දාගත්තා පිච්චිලා තියෙන ලයිට් වලට. මේකේ සෑහෙන ප්‍රමාණයක් ලයිට් පිච්චිලා තියෙනවා. අපි කොහොම වුණත් ඒ ලයිට් ටික බෞද්ධයෙන් රීප්ලේස් කරලා බලමු අපිට කරගන්න පුළුවන්ද කියලා. අපේ වැඩේට අපිට පුළුවන් මෙන්න මේ වගේ ලී කෑල්ලකට ක්ලිප් එකක් සම්බන්ධ කරගෙන අපේ බෞද්ධක යහ මෙහා යන්න නැති වෙන්න මෙන්න මේ විදිහට රන්ද ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ SMD LED chip එකේ අපි මාක් කරගත්ත පිච්චිලා තියෙන ලයිට් ටික තියෙන තැන මේ බෞද්ධක උඩින් මෙන්න මේ විදිහට තියාගන්න. ඒ විදිහට LED පැනල් එක අපේ බෞද්ධක උඩින් තිබ්බට පස්සේ තප්පර 15ක් 20ක් විතර යද්දි මේ SMD LED ටික පහළ තියෙන ඉයන් ටික බුරුල් වෙනවා. එතකොට අපිට පුළුවන් මේ වගේ ටූල් එකක් භාවිතා කරලා මේ SMD LED ටික ඉවත් කරගන්න. මල්ලක තියෙනවා අපි ගලවගත්ත LED වගේම LED ටිකක්. මම මේව ගත්තේ දැන් මාස 6කට විතර කලින් ගම්පහෙන් රුපියල් 5ක් වගේ තමයි එකක් උනේ. දැන් නම් ටිකක් ගණන් ගිහිල්ලා ඇති. ඔයගොල්ලොත් පොඩ්ඩක් හොයලා බලන්න ඔයගොල්ලන්ගේ අහල පහල ඉලෙක්ට්‍රොනික ෂොප් වල මේ ලයිට් ගන්න ඇති. පිච්චිලා තිබ්බ LED ටික අපි ගලවලා අයින් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහට LED තිබ්බ තැන් වලට ඊයන් ටිකක් තියාගන්න. දැන් අපිට පුළුවන් අපේ අලුත් SMD LED ටික හරියට දනරින බල්ලා පරණ SMD LED ටික තිබ්බ තැන් වලටම පාස ගන්න. පිච්චිලා තිබ්බ සේරම SMD LED ටික මම මාරු කරගත්ත අලුත් ඒවට. මොකද ගොඩක් වෙලා යනවා ඔයගොල්ලන්ට එකින් එක පෙන්වන්න ගියා නම්. මේ තියෙන්නේ ඔරිජිනල් LED බල්බ් එකක් ඇතුලේ තියෙන SMD LED chip එකක්. ඔයගොල්ලන්ට පේනති මේ LED පාසලා තින්නේ මේ වගේ heat sink එකක් උඩ. ඒකෙන් හින්දාම අපිට බෞද්ධයෙන් මේක ගලව ගන්න විදියක් නැහැ. මොකද මේ LED chip එක බෞද්ධක උඩින් තිබ්බහම මේකේ රස්නේ heat sink එකට ඇදලා ගන්න හින්දා. ඉතින් අපිට සිද්ධ වෙනවා අපි කලින් වීඩියෝ එකකදී හැදුවා වගේ ගැජට් එකක් හදාගන්න මේවා SMD LED ටික මාරු කරගන්න. අපි හදපු ලයිට් එකත් වැඩ කරනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන මේ වීඩියෝ එක LED බල්බ් රිපෙයාර් කරන්න වීඩියෝ එකක් නෙමෙයි. ඔයගොල්ලන්ට බෞද්ධ එකෙන් මෙන්න මේ වගේ දෙයක් කරගන්න පුළුවන් කියලා ඔයගොල්ලන්ට අදහසක් දෙන්නයි මට උමනා වුණේ. ඉතින් මේ අද කාලේ හැටියට ගොඩක් දෙනෙක්ට හොට් ගන්න එක ගන්නවා කියන එක ගොඩක් අමාරු වැඩක්. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.